අපි මේ බෝලය දිනුම් කණුව ළඟට අරගෙන යන්න අවශ්‍ය වෙන්නේ මොන්ස්ටර්ගේ ටච් වෙන්නේ නැති වෙන්න. අපි නිර්මාණය කරන මොන්ස්ටර් මේ මේස් එක පුරාම එහාට මෙහාට ගමන් කරන ගමන් තමයි ඉන්නේ. අපි ඒ කොටස නිර්මාණය කරමු. මම නැවතත් Sprites ක්ලික් කරනවා. දැන් Make new Sprite at block එක මේ විදිහට drag කරනවා. දැන් මේ පුංචි තලයේ ක්ලික් කරලා මොන්ස්ටර් තේරුවා. දැන් මේ මොන්ස්ටර්ගේ ප්‍රමාණය කුඩා කරගන්න අවශ්‍ය වෙනවා. ඒ සඳහා මම නැවත Sprites ක්ලික් කරනවා. දැන් Set Size to block එක මේ විදිහට drag කරනවා. දැන් පුංචි තලයේ ක්ලික් කරලා මොන්ස්ටර් තේරුවා. මෙතන මම 30 කියලා ටයිප් කරා. දැන් මේත් එක්කම මොන්ස්ටර් මේ ඉන්න තැන ඉඳලා ඉහළට ගමන් කරන්න අවශ්‍ය වෙනවා. ඒ වගේමයි x400ට වඩා වැඩි වුණ ගමන් නැවත වෙනත් ස්ථානයකින් පේන්න අරගෙන එතන සිට ඉහළට ගමන් කරන්නත් අවශ්‍ය වෙනවා. අපි ඒ සඳහා moving up behavior එක භාවිතා කරමු. මම behaviors ක්ලික් කරනවා. දැන් Sprite begins block එක drag කරන්න. දැන් මේ පුංචි තලයේ ක්ලික් කරලා monster තේරුවා. නැවත මම behaviors ක්ලික් කරනවා. දැන් moving up block එක begins ඉදිරියට drag කරනවා. ඔන්න දැන් හරි.